Hello everyone. වෙනදා වගේම අදත් short but sweet පාඩමින් ඔයාට එදිනදා කතා බහේදී ඊටාම වැදගත් වෙන බොහොම අර්ථාන්විත ෆ්‍රේස් එකක් කියලා දෙන්නයි මේ සූදානම් වෙන්නේ. In one's hour of need. ඔයා තාමත් මගේ channel එක නරඹන්නේ subscribe කරලා නෙවෙයි නම් subscribe කරන්න අමතක කරන්න එපා. Then in one's hour of need කියලා තිබුණාට ඔයාට මේක එකපාරම පාවිච්චි කරගන්න හැකියාව නැහැ. දැන් ඉස්සෙල්ලා බලමු මේ hour of need. HOUR hour of need. Hour of need. ඔහොමයි මේක උච්චාරණය කරන්න ඕනේ. Hour of need. That means the time when help is most needed. The time when help is most needed. දැන් බලන්නකෝ මම මේකේ නිර්වචනය කරන ආකාරය අහගෙන හිටපුවාමත් ඉංග්‍රීසි හොඳට ඉගෙන ගන්න පුළුවන්. The time වේලාව කාලය. ඔය කියන අර්ථය සඳහානේ time පාවිච්චි කරන්නේ. when විට කොයි වෙලාවෙද මේ කියන්නේ help is most needed. මොකක්ද මේ කියන්නේ? උදව් අත්‍යවශ්‍යම මොහොතේදී උදව් අවශ්‍යම වෙලාව කියන්න තමයි අපි hour of need කියන phrase එක පාවිච්චි කරන්නේ. Okay, let's see how to use it in meaningful sentences and how to use it in our day-to-day conversations. එහෙනම් අපි දැන් බලමු කොහොමද මේක අර්ථාන්විත වාක්‍යවල යොදාගන්නේ කියලා. කොහොමද එදිනදා කතා බහේදී පාවිච්චි කරන්න කියලා. කෙනෙක් මෙහෙම කියනවා. He helps me. ඔහු මට උදව් කරනවා. He helps me in my hour of need. අන්න එතනදී අපි in my, in your, in her ඔන්නෝම ගලප ගන්න ඕනේ ගැලපෙන විදිහට, සුදුසු විදිහට. He helps me. ඔහු මට උදව් කරනවා. In my hour of need. මට උදව් අවශ්‍යම මොහොතේදී නැත්නම් අවශ්‍ය වෙලාවේදී ඔහු මට උදව් කරනවා. He helps me in my hour of need. He's a genuine friend. We have heard of the saying that a friend in need is a friend indeed. අවශ්‍යතාවයේදී පිහිටවන මිතුරා සැබෑ මිතුරෙක්. මම මීට කලිනුත් උගන්වලා තියෙනවා. නැවතත් බලමු දෙක. A friend in need. In need is a friend indeed. Indeed කියන්නේ තනි පදයක්. In need කියන්නේ වචන දෙකක්. එතනදි කියන්නේ අවශ්‍යතාවයේදී පිහිටවන මිතුරා සැබෑ මිතුරේ. අන්න එවැනි මිතුරෝ සැබවින්ම උදව් කරන මිතුරෝ සමහර විට දහස් ගානකට එක්කෙනෙක් ඉන්න පුළුවන්. අන්න එවැනි පුජ්‍යලෙක් ගැන අපි කියන්නේ කොහොමද එතකොට? He helps me. He is a genuine friend. He helps me in my hour of need. ඔහු මට උදව් කරනවා. කොයි වෙලාවේද? මට උදව් අවශ්‍යම වෙලාවේදී. අපි තව උදාහරණයක් බලමු. Don't desert me. එතකොට නිකන් desert කියනකොට ඔයාලට කාන්තාරයක් මතක් වෙනව නේද? සමහර වෙලාවට අතුරුපස මතක් වෙන්නත් ඉඩ තියෙනවා. නමුත් මතක තියාගන්න DESERT desert කියන්නේ කාන්තාරය. ඒ වගේම මේක verb එකක්. You can use this as a verb too. මේක ක්‍රියාපදයක් විදිහටත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. අතහැරලා දානවා අතරමං කරනවා වගේ අදහසක් තියෙනවා මේකේ. අන්න ඒකයි මෙතෙන්ද ගත්තේ. Don't desert me. මාව අතහැරලා දාන්න එපා. තනි කරලා දාන්න එපා කියන අදහස එනවා. In my hour of need. In my hour of need. මට උදව් අවශ්‍ය මොහොතේදී, කාලෙදී, වෙලාවේදී මාව අතහැරලා දාන්න එපා, තනි කරන්න එපා කියන එකයි මේ වාක්‍යයේ තේරුම. මට කියන්න අමතකුණානේ. desert කියන්නේ මේක නම් අර අපි කන අතුරුපසට මොකද්ද කියන්නේ? DESSERT. වෙනස double S එනවා. හැබැයි ඕක නිවැරදිව උච්චාරණය කරන තාලේ දන්නේ කිහිප දෙනෙක් විතරයි. Dessert. අපි එක කියවන්න ඕනේ dessert. What is for dessert today?
What is for dessert today? අද මොනවද තියෙන්නේ අතුරුපසට? What is for dessert today? There's ice cream for dessert. There's ice cream for dessert. Ice cream තියෙනවා. Wow, that sounds good. මරු නියමයි. ඔය කියන අදහසයි එතන තියෙන්නේ. මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් වෙන්න ඕනේ යමක් ඉගෙන ගත්තට පස්සේ ඒක දැනට තියෙන දැනුමත් එක්ක එකතු කරලා. දැන් දැනට නැති දැනුමකට එකතු කරගන්න බැහැනේ. එය අතිශයින්ම ප්‍රායෝගික නොවන කාරණාවක්නේ. ඉතින් ඒ නිසා ඔයා තේරුම් ගන්නට ඕනේ දැනට Taman සතුව මතකයේ තියෙන දැනුමට මේ අලුතෙන් ඉගෙන ගන්න දේ එකතු කරලා මික්ස් කරලා බලන්න මට මොකක්ද මේකෙන් ගන්න පුළුවන් වැඩි. මගේ දැනුම හැකියාව අනුව කොහොමද මම මේක ප්‍රයෝජනෙට ගන්න කියලා උත්සාහ කරන්න. You never try to be someone else. ඔයා කවුරුවත් වෙන්න උත්සාහ කරන්න එපා. You should always try to compete with yourself, not with the others. ඔයා හැම වෙලාවෙම තරඟ වදින්න ඕනේ, compete කරන්න ඕනේ, තරඟ වදින්න ඕනේ. ඔයා එක්ක මිසක් වෙන කවුරුත් එක්ක නෙවෙයි. ඒ නිසා ඔයා හැම මොහොතකම හිතන්න දිනපතා ඉගෙන ගන්න ගමන් පුහුණු වෙන්න. ඔයා හිතියට වඩා සෑම තප්පරයකම ඉහළට එනවා. ඉතින් මේක තමයි ඉගෙනීමේ පහසුම ක්‍රමය. එහෙම නැතු ඔයා තව කෙනෙක් දිහා බලාගෙන ඒ විදිහට ඉගෙන ගන්නවයි කියන එක හොඳ දෙයක් වෙන්න පුළුවන් එක පැත්තකින්. නමුත් හැම වෙලාවෙම ඒක නිවැරදි ක්‍රමය නෙවෙයි. මම උපදෙස් දුන්න වැඩි වගේ. Okay, let's come back to the point. එහෙනම් නැවතත් එමු කාරණාවට in hour of need. එහෙනම් මට උදව් අවශ්‍ය මොහොතේදී කියලා කියන්නේ in my hour of need. ඔයාට උදව් අවශ්‍ය වෙලාවේදී in your hour of need. අපිට උදව් අවශ්‍ය වෙලාවේදී in our hour of need. දෙකම ශබ්දිකයි ඒ වුණාට අකුරු වෙනස්. our මෙතන තියෙන්නේ OUR. in our hour of need. අපිට උදව් අවශ්‍ය මොහොතේදී in their hour of need. THEIR. in their hour of need. ඔවුන්ට උදව් අවශ්‍ය මොහොතේදී in her hour of need. ඇයට උදව් අවශ්‍ය මොහොතේදී in his hour of need. ඔහුට උදව් අවශ්‍ය මොහොතේදී. මෙන්න මේ විදිහට පුහුණු වෙලා ඉගෙනගෙන පුහුණු වෙලා සූදානමින් තියාගන්න ඕනේ. එතකොට තමයි ශනිකව මේක පාවිච්චි කිරීමේ හැකියාව ලැබෙන්නේ. එහෙමනම් මෙන්න මේ විදිහට ඉංග්‍රීසි ඉගෙන ගන්න සමන් යාපා YouTube channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. like කරන්න, comment කරන්න. ඔයාගේ අදහස් සුදහස් මට ඉතාම ප්‍රයෝජනවත් වෙනවා. ඔයාට අවශ්‍ය කරන විදිහට පාඩම් සකස් කරන්න. So, thank you very much. Bye for now. ඔයා මගේ ඉංග්‍රීසි පන්ති වලට එකතු වෙන්න කැමති නම් අනිවාර්යයෙන්ම මේකට සමන් දෙන්නත් අමතක කරන්න එපා. Hi everyone, I am Shajit Premchandra, retired army officer. Today I thought to make a video like this to bring you an important message regarding English language. Because today we can't keep away from this language at all. We know nowadays how people are struggling to learn this language. Some people give up learning this language because of that effort. Sometimes they may not be able to find out a good English teacher. I also had a lot of problems then with this language. Although I spoke in English, I made so many grammatical mistakes. To overcome from this grammatical mistake, I needed to find out a good English teacher with proper instructions. One day I saw a video clip on YouTube called Saman Yapa. I watched it. I was mesmerized to see the way of his narration, his pronunciation, and his solemn voice. At that moment, I thought he is the most suitable instructor for me to get improve my knowledge. By sending a small message to WhatsApp, I joined his classes. I got improve my knowledge within short period. The specialty I see in these classes, the opportunity we have to speak in English. No matter how much knowledge we have, if you don't have opportunity to speak in English or practice it, we can't handle this language as we wish. If you join Saman Yapa classes, you can find all these opportunity. So, if you really want to get improve your knowledge within short period like me, the Saman Yapa is there to help you. By taking part in his classes, you can get more beneficials. Why I say so? Because I know how I got improve my knowledge by participating in his classes. That's why I mentioned you to participate in his classes and get the beneficial of it. You have the opportunity. Try once and feel the difference.
I wish you all the best and good luck. Thank you. මාගාව බොහෝ අය ඉගෙන ගන්නවා. විවිධ වෘත්තිකයෝ. අපේ රටේ ඉඳන් විතරක් නෙමෙයි විදේශගත වෙලා ඉඳන් ඉගෙන ගන්නවා. නමුත් බොහෝ දෙනෙක් මට මේ අවස්ථාවේදී ඉදිරිපත් කරන්න බෑ ඔවුන්ගේ පෞද්ගලිකත්වය ආරක්ෂා කරගන්න අවශ්‍ය වන නිසා. මම කිසි කෙනෙකුට බලපෑමක් කරන්නෙත් නෑ. මගේ වීඩියෝ එකට පෙනී සිටින්න එහෙම නැත්නම් මම වෙනුවෙන් වා කතා කරන්න කියලා. ඔයා මෙන්න මේ වගේ ඉංග්‍රීසි කතා කරන්න අතිදක්ෂයෙක් වෙන්න කැමති නම් ඔයා දැන්ම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. So bye for now. නේවාසිකව පුහුණුව ලැබමින් හොඳට චතුර විදියට ඉංග්‍රීසි කතා කරන්න කැමති නම් ඉංග්‍රීසි භාෂාව විධිමත්ව හරියට ඉගෙන ගන්න ගමන් ඉංග්‍රීසි හරියටම කතා කරන්න ප්‍රායෝගික පුහුණු වැඩසටහන් සමග ප්‍රායෝගිකවම ඉංග්‍රීසි කතා කරන්න ඔයා කැමති නම් අනිවාර්යයෙන්ම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් දාන්න. ඔයාට පන්තිවලට එහෙම සහභාගී වෙන්න බැරි නම් මොකද විදේශගත වෙලා ඉන්න අයට මේක ප්‍රායෝගිකව කරන්න බෑ. ඒ නිසා ඒගොල්ලන්ට පුළුවන් ඔන්ලයින් හරහා මේ පන්තිවලට සම්බන්ධ වෙන්න. ඔයාලට වඩාත් උචිත වෙන ක්‍රමවේදය තමයි ඉන්ඩිවිජුවල් ක්ලාස් එක ඉගෙන ගන්න එක. ඉතින් මේ පාරේ උසස් පෙළට පෙළී ඉන්න දුවා දරුවන්ට පුළුවන් ඔන්ලයින් ක්‍රමයට යන්නේ නැතිව නේවාසික පුහුණුවකට දින 20කට 25කට එහෙම නැත්නම් දින 30කට එකතු වෙන්න පුළුවන්. ජීවිතේම වෙනස් කරලා පෙන්වනවා. කයිවාරු නෙවෙයි කරලා පෙන්වනවා. ඇවිල්ලා බලන්න. ඔයාට සැබෑ වෙනසක් සිද්ධ වෙයි. මොකද විධිමත්ව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් පුහුණු වීම කරනවායි කියන කේම තේරුම දවස අවසානයේ වෙන්න කලින් හැම මොහොතකම ඔයාට ඉංග්‍රීසි කතා කිරීමේ පුහුණුවේ හැකියාව ලැබෙනවා. ඉතින් ඒක දින ගණනාවක් එක දිගට කරනකොට බොහෝ දැනුම් සම්භාරයක් ඒ වගේම ඔයාට අවශ්‍ය කරන ඕනම දෙයක් ඉංග්‍රීසි භාෂාවෙන් කීමේ හැකියාව ප්‍රගුණ කරගන්න පුළුවන්. එහෙමනම් ඔයාට පුළුවන් ජීවිතේම වෙනස් කරන මේ පාඨමාලාවට එන්න. වයස් ભેදයක් නැහැ. ඔයාගේ පෙර දැනුම මොකක්ද කියන එක මට අදාළ වෙන්නේ නැහැ. ඔයා මෙතෙන් ආවට පස්සේ හරියට වැඩ කරන්න කම්මැලි නොවි පුහුණු වෙන්න මම කියන විදිහට වැඩ කරන්න අනිවාර්යයෙන්ම ඔයාට අති විශිෂ්ට ප්‍රතිඵලයක් ලැබෙනවාමයි. ඒ හුදෙක් සර්ටිෆිකේට් එකකට සීමා වෙච්ච සංකේතයක් නෙවෙයි. ඔයාගේ ජීවිතේම වෙනස් කරනවා ප්‍රායෝගික පුහුණුවක් තුලින්.